අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයාලා සාදරයෙන් මගේ YouTube channel එකට. අද වීඩියෝ එක ගැන කතා කරන්න කලින් මම ගිය සතියේ දැන් වීඩියෝ එකේදී කිව්ව රුපියල් 500ක රීලෝඩ් එකක් තිනා ගන්න අවස්ථාවක් තියෙනවා කියලා. ඒකට තවම ඔයාලට ටයිම් එක තියෙනවා. මේ සතියේ මම අනිත් වීඩියෝ එක රිලීස් කරද්දී ඔයාලට ඒ රුපියල් 500 රීලෝඩ් එක දිනා ගන්න අවස්ථාවක් තියෙනවා. දෙන්නෙක්ට කරන්න තියෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. ඒ වීඩියෝ එකට ගිහලා කමෙන්ට් කරලා වීඩියෝ එකේ ලින්ක් එක ෂෙයා කරලා ඔයාගේ කමෙන්ට් එකට ලයික් ගන්න එක තමයි කරන්න තියෙන්නේ. දෙන්නෙක්ට රුපියල් 500 රීලෝඩ් දෙයක් දිනා ගන්න අවස්ථාවක් තියෙනවා. එහෙනම් try කරලා බලන්න ඒක කොහොමද කියලා. එහෙනම් අපි අද වීඩියෝ එකට ගිහලා කතා කරමු. මොනවද අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ කියන එක ගැන. ඔයාලා ගොඩක් දෙනෙක් දන්න දෙයක් තමයි ෂෝට්කට්. මේ ෂෝට්කට් ඇප් එක ගැන Siri ෂෝට්කට් ඇප් එක කියොත් ගොඩක් දෙනෙක් දන්නවා. ඒක මොනවද කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඔයාගේ එදිනෙදා කරගන්න පුළුවන් වැඩ ලේසියෙන් කරගන්න පුළුවන් ඇප් එකක් තමයි Siri ෂෝට්කට් කියන්නේ. ඔයාලට ඔයාගේ පහසුවට එකපාරක් ක්ලික් කරලා ඒක ඕපන් කරගන්න පුළුවන් හැකියාව මේකේ තියෙනවා. ඔයා නොදන්න ෆීචර්ස් ගොඩක් මේකේ තියෙනවා. මම අද කියලා දෙන්න යන්නේ ඒ වගේ ඔයාලට ඔයාගේ වැඩ ලේසි කරගන්න පුළුවන් විදිහේ ෂෝට්කට් ටිකක් තමයි මම අද වීඩියෝ එකේදී කියලා දෙන්නේ. හරි එහෙනම් අපි පටන් ගමු කොහොමද කරන්න කියන එක ගැන. ඉස්සෙල්ලාම ඔයාලට කියන්න තියෙනවා ෂෝට්කට් ඇප් එකේ සෙටින් වලට ගියාට පස්සේ ඔයාලට ෂෝට්කට් වැඩ කරන්නේ නැහැ. මෙතන මේක hello දුන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයා මේක යූස් කරලා නැත්නම් මේක hello දෙන්න බෑ. මේ විදිහට තමයි තියෙන්නේ. ඒ නිසා ඔයා ඉස්සෙල්ලාම මේක hello දෙන්න ඕනේ. hello දෙන්න ඔයා ඉස්සෙල්ලාම ෂෝට්කට් ඇප් එකට ගිහිල්ලා මෙතනදී මොකක් හරි ෂෝට්කට් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. ඔයාගේ iPhone එකේ අපි මොකක් හරි ෂෝට්කට් එකක් ක්‍රියේට් කරමු. set text size දුන්නා. next මොකක් හරි name එක තියලා ඔයා ෂෝට්කට් එකක් ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ මේක ක්ලික් කරලා මේ විදිහට ඇඩ් කරගන්න. ඊට පස්සේ setting වලට ගියාට පස්සේ අරක hello දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉස්සෙල්ලාම ඔයාලා ඒක hello දීලා ඉන්න ඕනේ ඔයාගේ iPhone එකේදී. ඊට පස්සේ තමයි අපි ෂෝට්කට් එක ක්‍රියේට් කරගන්න ඕනේ අපේ iPhone එකට. හරි අපි එහෙනම් ෂෝට්කට් ඇප් එකට යමු. ෂෝට්කට් ඇප් එකේ ඉස්සෙල්ලාම මම ඔයාලට කියන්නම් ඔයාලගේ iPhone එකට ෂෝට්කට් එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. මම මගේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ෂෝට්කට් වල ලින්ක්ස්. ඔයාට ඒ ලින්ක් ක්ලික් කරලා මේ විදිහට ෂෝට්කට් ඇඩ් කරගන්න පුළුවන්. මම එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. ක්ලික් කරලා ලින්ක් එක ඊට පස්සේ මේ විදිහට දෙනවා ඔයාලට. ඊට පස්සේ ඊයටටම යන්න ඔයාලට දෙන view එකේ ඊට පස්සේ add untouched shortcut කියලා දෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ ෂෝට්කට් එක මෙතනට ඇඩ් වෙනවා. පළවෙනි ෂෝට්කට් එක තමයි combine screenshot කියන එක. අපි මේක මොකද්ද වෙන්නේ කියලා කිව්වොත් අපි මොකක් හරි ස්ක්‍රීන්ෂොට් දෙයක් ගහුවොත් මේ විදිහට ඔයාගේ iPhone එකේ ඊට පස්සේ අපි මේ combine screenshot කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට එනවා. ඕකේ දුන්නා. ඊට පස්සේ ඔයා ඒ ගහපු ස්ක්‍රීන්ෂොට් දෙක මේ විදිහට ක්ලික් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ ඇඩ් දෙන්න. ඇඩ් දුන්නාට පස්සේ ඔයා ක්‍රියේට් කරගන්න ස්ක්‍රීන්ෂොට් එකේ නම මොකක්ද කියලා අහනවා. අපි ඒකට දෙමු setting කියලා. ඊට පස්සේ done දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ iPhone එකේ දිග ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි මෙතන share button එක දීලා save image දුන්නාට පස්සේ ඔයාලට ලේසියෙන් ස්ක්‍රීන්ෂොට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාගේ iPhone එකේදී මේ විදිහට දිග ස්ක්‍රීන්ෂොට් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒක තමයි අපේ පළවෙනි ෂෝට්කට් එක. අපේ දෙවෙනි ෂෝට්කට් එක තමයි convert photo to GIF කියන එක. අපි මොනවා හරි ෆොටෝස් ටිකක් මේ විදිහට සිලෙක්ට් කරලා ඇල්බම් වල මොනවා හරි ෆොටෝස් ටිකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන ඇඩ් දුන්නට පස්සේ මේ විදිහේ GIF එකක් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන් ඔයාගේ අදාළ ෆොටෝස් ටික. ඒ GIF එක ක්‍රියේට් කරගෙන ඔයාලට මෙතනින් save දීලා ඔයාගේ GIF එක save දීලා නැත්නම් ඔයා මොකක් හරි යූස් කරන සොයිකල් එක ෂෙයා කරගන්න පුළුවන් උනත් හැකියාව තියෙනවා මේ ෂෝට්කට් එක හරහා.
අපි අනිත් ෂෝට්කට් එක තමයි make pdf කියන එක. අපි දැන් note app එකට ගියාට පස්සේ note app එකේ මේ විදිහට ඔයාලට මොනවා හරි ඔයාගේ දත්ත ටිකක් තියෙනවා note app එකේ. ඒ ටික ඔයාලට pdf එකක් විදිහට ගන්න ඕන ලේසියෙන්ම. ඒ නිසා ඔයාලට කරන්න තියෙන්නේ අතනින් ෂෝට්කට් එක ඇඩ් කරගත්තාට පස්සේ මෙතන තියෙනවා උඩ තිත්තුන ක්ලික් කරලා මෙතන share කියන එක ගන්න ඕනේ. ඊට පස්සේ send a copy කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ යටට ගියාට පස්සේ තියෙනවා make pdf කියලා. අන්න ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාගේ pdf එක මේ විදිහට ලබා ගන්න පුළුවන්. ඒකත් අර විදිහට මෙතන share කරන්න පුළුවන්. ඔයාලට pdf එකක් විදිහට ඔයාගේ iPhone එකේදී ලේසියෙන්ම create කරගෙන ඕනිම එකක්. ඊට පස්සේ අපි අනිත් shortcut එක තමයි reverse image search කියන එක. අන්න ඒ image මෙන්න මේ shortcut එක ඔයාලට මොකක් හරි ඔයාලගේ photos වලට ගිහිල්ලා ඊට පස්සේ මෙතන මොකක් හරි photos එකක් ඔයා copy කරගත්තොත් ඒ copy කරගත්ත photos එක මේකට touch කරාට පස්සේ මේ විදිහට Google එකේ ඔයාලට ඒ photos එකට අදාළ විස්තර ටික ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඕනින් photos යම් මේ විදිහට Google එකේ ලේසියෙන් search කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ shortcut එක හරහා ඔයාගේ iPhone එකේදී. ඊට පස්සේ අනිත් shortcut එක තමයි search on. මේ search on කියන එක ක්ලික් කරාට පස්සේ මොකක් හරි name එකක් type කරන්න පුළුවන්. අපි මොකක් හරි song එක name එකක් type කරමු. ඊට පස්සේ ඒක done කියන එක ක්ලික් කරාට පස්සේ ඔයා ඒක search කරන්න ඕනේ මොකේද කියලා අහනවා. Amazon එකේ Bing, eBay, Google, Twitter, YouTube, Reddit කැමති එකක්. ඒ කියන්නේ social set එකක් මෙතන දෙනවා. ඔයා මෙතනින් මොකක් හරි YouTube වගේ මොකක් හරි ක්ලික් කරොත් ඔයා ඒ type කරපු name එක මෙතන search වෙනවා. ලේසියෙන්ම ඔයාලට මේ විදිහට මොකක් හරි search කරලා ඕනිම දෙයක් search කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ shortcut එක හරහා. අනිත් shortcut එක තමයි Bluetooth කියන shortcut එකේදී ඔයාලා මේක iPhone 13 අප්ඩේට් එකෙන් පස්සේ මෙතන Bluetooth on කරොත් off කරන්න බෑ. මේ විදිහට තමයි off වෙන්නේ. ඔයා setting වලට ගිහිල්ලා අනිවාර්යෙන් ඒක off කරන්න ඕනේ. iOS 13 වලින් පස්සේ තියෙන ඕනිම version එකක්. ඒ නිසා ඔයාලා මේ shortcut එක add කරගත්තොත් ඔයාලට setting app එක open කරන්න නැතුව ලේසියෙන් off කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම මේක ලේසියෙන් දැන් ඔයාලට off කරලා පෙන්නන්න. Bluetooth කියන එක click කරාට පස්සේ මේ විදිහට දෙනවා. ඔයාලට on කරන්නද off කරන්නද ඕනි කියලා. අපි off කියන එක click කරාට පස්සේ Hello, boss. ඊට I පස්සේ have turned off Bluetooth for your iPhone. මේ විදිහට sound එකක් එක්ක ඔයාගේ phone එකේ Bluetooth off වෙනවා. ඒ විදිහට ඔයාලට Wi-Fi shortcut එකක් add කරගන්න පුළුවන්. auto on ඔයාලට add කරගන්න පුළුවන් off කරන්න on කරන්න. ඊට පස්සේ අපි අනිත් shortcut එක තමයි QR anything කියන shortcut එක click කරාට පස්සේ ඔයාලට මොකක් හරි URL එකක් එහෙම නැත්නම් image එකක් මොකක් හරි Wi-Fi network එකක් ඔයාලට QR code එකක් විදිහට ඒක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි මොකක් හරි image එකක් මේ click කරලා QR code එකක් විදිහට set කරගමු. මෙතනදි මම මගේ image එක click කරලා ඒකට QR code එකක් create කරගන්නවා. මේ විදිහට QR code එකක් create කරගත්තා. අපි ඒක save කරගමු මේ photo එක. හරි ෆොටෝ එක සේව් කරගත්තා. අපි දැන් ෆොටෝස් වලට ගිහිල්ලා අපි ඒ සේව් කරගත්ත QR කෝඩ් එක view කරලා මොකක් අපේ ෆෝන් එකට අල්ලලා බලමු දෙනවද කියලා. මේ විදිහට ඩිම් වැටෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ වලට ඇග්‍රී දීලා මේ විදිහට ඔයා සේව් කරගත්ත ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙතන QR කෝඩ් එක ස්කෑන් කරලා ලේසියෙන්ම මේ විදිහට දෙනවා. ඔයාලට මේ විදිහට ඕනි එක QR කෝඩ් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් ඔයාගේ Wi-Fi network එකේ වුණත්. ඊට පස්සේ ඒ විදිහට අපි අපේ Wi-Fi network එකේ QR එක ක්‍රියේට් කරගමු. මෙතන current Wi-Fi network කියන එක දෙනවා. ඊට පස්සේ
iPhone එකේ කනෙක්ට් කරලා තියෙන Wi-Fi එකේ password එක ගන්නවා. අපි අපේ Wi-Fi එකේ password එක ගමු. එතන done දෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට QR code එකක් create කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ photos වලට ගිහිල්ලා ඒ QR code එක scan කරද්දී අපි ඉස්සෙල්ලාම අපේ iPhone එකේ Wi-Fi disconnect කරලා ඉමු. දැන් ඔයාලට මේ QR code එක scan කරපු ගමන් මේ විදිහට QR code එක scan කරලා Wi-Fi ඕනිම Wi-Fi network එකට join වෙන්න මේ QR code එක ඕනිම phone එකකට share කරගෙන උනොත් කනෙක්ට් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ QR code මේ shortcut එක හරහා. ඊට පස්සේ අපි අනිත් shortcut එක තමයි indicator to note කියන shortcut එක. ඒ shortcut එක අපි click කරාට පස්සේ ඔයාලට ලේසියෙන්ම type කරන්න නැතුව ඔයාලට note එක create කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි එක try කරලා බලමු. This is a test. මේ විදිහට note එක create කරගන්න පුළුවන්. අපි දැන් note app එකට ගිහිල්ලා බැලුවට පස්සේ ඔයාලට create කරගත්තු note එක time එකත් එක්ක වැටිලා තියෙනවා. මේ විදිහට ඔයාලට note එකක් create කරගන්න පුළුවන් ලේසියෙන්ම. අපේ අනිත් එක තමයි YouTube Pip. iOS 14 එකට ගොඩක් වැදගත් වෙන features එකක් තමයි මේ YouTube Pip කියන shortcut එක. ඒ කියන්නේ ඔයා YouTube එකේ මොකක් හරි play කරනවා නම් ඒක background play කරන්න පුළුවන් features එකක් තමයි මේ YouTube Pip option එක කියන්නේ. කියන්නේ ගොඩක් අය දැන් මේක වැඩ නැහැ කියනවා. ඒත් මේක මේ විදිහට create කරගත්තාම වැඩ කරනවා කියලා මට විශ්වාසයෙන් කියන්න පුළුවන්. මම මේ ගැන කලින් වීඩියෝ එකක් කරා. ඔයාලට ඒක බලන්න පුළුවන් description එකේ තියෙනවා ඒකේ link එක. ඔයාලා ඒක බලන්න. මම මේක create කරලා පෙන්නන්නම් කොහොමද වැඩ කරන්නේ කියන එක. මම මගේ channel එකේදී මොකක් හරි වීඩියෝ එකක් play කරනවා. play කරලා Mozilla මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ලේසියෙන්ම create කරගන්න පුළුවන් YouTube option එක මේ විදිහට shortcut app එක හරහා. ඔයාලා දැන් බලන්න ඇති ඔයාලගේ iPhone එකේ මේ add කරගත්ත shortcuts ඔක්කොම මෙතන shortcut app එකට ගිහිල්ලා අපි ඒක open කරනවට වැඩිය අර විදිහට open කරන එක ලේසියිනේ කියලා හිතනවා ඇති. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඔයාලගේ iPhone එකේ මේ පැත්තට swipe කරලා අවසාන page එකේ තියෙන edit කියන එක click කරලා මෙතන plus button එක click කරන්න. එතන plus button එක click කරලා ඔයාලා යටට scroll කරගෙන ගියාට පස්සේ shortcuts කියලා තියෙනවා. එතන shortcuts වලින් ඔයා මෙතන ලොකු අවසාන තියෙන shortcut එක දෙන්න. ඊට පස්සේ add weight දුන්නාට පස්සේ ඔයාලට මෙතනට add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට bluetooth කියන එක click කරලා මෙතන off කියන එක දුන්නාට පස්සේ ඔයාලට ලේසියෙන්ම Hello, shortcut එක boss. මෙතනදී I have turned off Bluetooth for your iPhone. run කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. shortcut app එක open කරන්න ඕනේ නැහැ. මේ විදිහේ ඔයාලට ඔයාලගේ වැඩ ලේසි කරගන්න පුළුවන් shortcut ගොඩක් තියෙනවා. මම අද කියලා දුන්නේ ඔයාලට ඒ වගේම පොඩි ප්‍රමාණයක්. පළවෙනි කමෙන්ට් එකේ මේ shortcut වල link එක තියෙනවා. ඔයාලට ගිහිල්ලා එතනින් link එක click කරලා shortcut එක add කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මොකක් හරි error එකක් හරි හවුලක් හරි තිබුණොත් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඒකට අනිවාර්යෙන් reply කරන්න. අලුත් වීඩියෝ එකේ අයිත් දවස් කමෙන්ට් එක හැමදාම bye. Peace.